හොඳයි ළමයි. දැන් අපි ඔන්න බලන්න හදන්නේ ගයන්නේ පටන් ගන්න වචන මොනවද කියලා. දැන් ඔයාලා ගාන ලියන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තනේ. ඔන්න දැන් බලන්න යන්නේ ගයන්නේ පටන් ගන්න වචන මොනවද කියලා. අපි බලමු වචන මොනවද කියලා. ඒ වචන කියවද්දී ටීචර් කියවද්දී ඔයාලත් හයියෙන් කියවන්න ඔයාලට ඇහෙන්න. ඒ කියවන වචනවල ඉස්සෙල්ලාම ඇහෙන ශබ්දය මොකක්ද කියලා බලන්න. ඒ වචනවල ඉස්සෙල්ලාම ඔයාලට ග කියන ශබ්දය ඇහි. ග කියන ශබ්දය ඇහි. හරි. අපි වචන ටික කියවමු හොඳට අවුම්කන් දෙන්නවලා. දස දස ඔයාලට ග ශබ්ද ඇහෙනව නේද ළමයි? ගස ගස වරක් කියන්න. ගස. ඊළඟට ගස්ලාබු ගස්ලාබු. ඔන්න ඔයාලට මුලින්ම ගයන්න ඇහෙන්න ඕනේ ග ශබ්දය ඇහෙන්න ඕනේ. ගස්ලාබු. ගල ගල ගල. ගවුම ගවුම ගවුම. ඔන්න ඉස්සෙල්ලාම ඇහෙන්නේ ග ශබ්දය. ගවුම. ඊළඟට ගම ගම ගම. කඩු කුඩා කඩු කුඩා. ළමයි කඩු කුඩා කියන්නේ හරිම රස කෑමක් නේද? ඔයාලා කාලා තියෙන නේද කඩු කුඩා? කඩු කුඩා. ඔන්න ග ශබ්දය ඉස්සෙල්ලා එනවා. අපි ආයෙ කියමු. කඩු කුඩා කඩු කුඩා. ගම් ගම් ගම්. ගංග ගංග ගංග. ගම්මිරිස් ගම්මිරිස්. ඔයාලා ගම්මිරිස් දැකලා තියෙනව නේද? ටිකක් සැර කෑමක් නේද? ගම්මිරිස් අපි කියමු. ගම්මිරිස්. හොඳයි. දැන් ඔන්න ටීචර් ඊගාවට පෙන්නන්න යන්නේ ගයන්නේ වචන තියෙන ලස්සන කවියක්. බලමු මේ කවිය මොකක්ද කියලා. මම ඉස්සෙල්ලාම හොඳට අහුම්කන් දෙන්නේ මේ කවිය ටීචර් කියනකොට. බලන්න මේ කවියේ අතරින් පතර ග කියන ශබ්දය වලට ඇහෙනවද කියලා. හරි ටීචර් කියන්න කවිය. ගයනී ලස්සන ගවුමක් ඇඳගෙන ගඟ ළඟ තිබුණු ගස් ලැබු ගහ යට ගලක් උඩට වී ලස්සන ගම ගැන කවි ගයමින් උන්නා. ළමයි කවිය. අපි ආයෙ පාරක් මේ කි මොන දැන් ටිච කිව්වට පස්සේ කියන්න. කියනකොට ග කියන ශබ්දය ඇහෙනවද කියලා බලන්න. හරි අපි කියමු. ගයනී ලස්සන ගවුමක් ඇඳගෙන ගඟ ළඟ තිබුණු ගස් ලැබු ගහ යට ගලක් උඩට වී ලස්සන ගම ගැන කවි ගයමින් උන්නා. හරි ළමයි. ඔන්න බලන්න මේකේ ගයන්න ටීචර් රතු පාටින් පෙන්ලා දීලා තියෙනවා. පේනව නේද ඔයාලට අකුර? හරි බලමු මේ වචන මොනවද කියලා. ඔන්න ගයනී කියලා තියෙනවා. ගයනී ගවුමක් ගංග ගස් ලැබු ගහ ගලක් ගම ගයමින්. ළමයි මේ වචන ඔක්කොම ඔන්න පටන් ගන්නෙ ග ශබ්දේ. ග ශබ්දේ. ඔයාට ග ශබ්දේ හොඳට දැන් ඇහෙනව ඇති. අපි ආයේ වචන ටික කියමු. ඔන්න කියන ගමන් හොඳට අහුම්කන් දෙන්න ග ශබ්දේ ඇහෙනවද කියලා. ගයනී ගවුමක් ගංග
ගස් ලබු ගහ ගලක් ගම ගයමින් හරිනම් ඔන්න මේ ටික තමයි මේ කවියේ ග ශබ්දයෙන් පටන් ගන්න වචන විදිහට තියෙන්නේ